ආයුබෝවන්. ඔබ මේ එකතු වී සිටින්නේ නැනෝ තාක්ෂණය පිළිබඳ විදුසර YouTube චැනලේ මගින් පවත්වන සාකච්ඡා මාලාවේ 4 වැනි සාකච්ඡාව සමග. ඔබ තවමත් විදුසර YouTube චැනලේ subscribe කොට නැත්නම් අදම subscribe කරන්න. ඔබට මෙවැනි වටිනා සාකච්ඡාවලට සවන් දෙන්නට පුළුවන්. මේ සාකච්ඡාව සඳහා අපේ සම්පත්දායකයා හැටියට සම්බන්ධ වෙන්නේ ආචාර්ය රුචිර විජේසේන. ආයුබෝවන් ඩොක්ටර් රුචිර. ඩොක්ටර් අපි කතා කළා නැනෝ තාක්ෂණයේ ඉතිහාසය ගැන කතා කළා, ඒ වගේම නැනෝ පරිමාණය ගැන කතා කරා, නැනෝ අංශු පිළිබඳ කතා කළා. ඒ වගේ මට මේ සාකච්ඡා තුන දිහා බැලුවාම මට මතක් වුණා ඔබ කිව්වා මේ ජීවය ගත්තාම, ජීවයේ පද්ධති ගත්තාම, ජීව පද්ධතිවල ක්‍රියාකාරීත්වය ගත්තාම මේවා ගොඩක් නැනෝ පරිමාණයේ හැසිරෙන්නේ කියලා. එතකොට ජීවය සම්බන්ධයෙන් කතා කරනකොට අපි කියනවා ඉතාම වැදගත් මූලද්‍රව්‍යයක් කාබන් ජීවය ගොඩනැගීමේදී. ඒක අපේ පරිණාමය ගැන කතා කරනකොට රසායනික පරිණාමය අපි කාබන් ගොඩාක් ඉහළ තැනක තියෙනවා. එතකොට මේ නැනෝ පරිමාණයේ හැසිරෙන ජීවය ගත්තාම එහෙනම් කාබන් වලටත් කාර්යභාරයක් ඇති නේද මේ නැනෝ තාක්ෂණය ගැන කතා කරනකොට? මොකක්ද ඒකේ සම්බන්ධයක් තියෙනවද මොකක් හරි? හරි වැදගත් දෙයක් සුනන්ද. දැන් මේ කාබන් කියන එක, කාබන් කියන මූලද්‍රව්‍ය හරි සුවිශේෂී ගණයකලා සැලකෙනවා ජීවය සම්බන්ධ කතා කරමු. මොකද අපි දන්නවා ජීවී පද්ධති සියල්ලක්ම පාහේ කාබනික ද්‍රව්‍ය වලින් ගොඩනගෙන්න. අපි දන්නා පරිදි ජීවය සම්පූර්ණයෙන්ම කාබනිකයි. ඕගනික් ලයිෆ් කියලා අපි කියන්නේ. ඒ පමණක් නෙමෙයි මේ ජීවයට වඩා එහාට ගිහිල්ලා මේ සාමාන්‍ය අපි කියන අජීවී පද්ධති වශයෙන් ගත්තත් කාබන් වල සුවිශේෂ තියෙන මේ සුවිශේෂතාවය උදාහරණ කාබන් ඩයොක්සයිඩ්. කාබන් ඩයොක්සයිඩ් කියන්නේ හරිතාගාර වායුවක් විදියට පෘථිවියේ උෂ්ණත්වය යාමනය කිරීම සඳහා මහා විශාල කාර්යභාරයක් කරනවා. තාම කුඩා ප්‍රමාණයයි තියෙන්නේ. නමුත් එයින් සිදුවන මේ අපි කියනවා අර ග්‍රීන් හවුස් ඉෆෙක්ට් කියන එක, නැවත පෘථිවියෙන් පිටතට යන තාපය නැවත පෘථිවිය තුළ රඳවා ගැනීම වගේ ලොකු කාර්යභාරයක් කරනවා. ඉතින් ඒ වගේ සංශ්ලේෂණයට උපයෝගී. එක්සැක්ට්ලි. ප්‍රභා සංශ්ලේෂණය අපි සියල්ල මේ ජීවය මේ සූර්යාගෙන් අපිට අරගෙන එන ශක්තිය ජීවි පද්ධති වලට බෙදා දෙන්නේ ප්‍රභා සංශ්ලේෂණය කියන තනි ප්‍රතික්‍රියා මත පදනම්. ඉතින් අපේ මේ මූලික මාතෘකාව වශයෙන් ගත්තාම නැනෝ තාක්ෂණයේ වශයෙන් ගත්තාමත් කාබන් කියන එක ඉතාම විශිෂ්ට ඒ වගේ හරිම සුවිශේෂී ගණේලා සැලකෙන මූලද්‍රව්‍යයක්. මොකද මේ කාබන් කියන මූලද්‍රව්‍ය මත පදනම්ව මහා විශාල ප්‍රමාණයක් හරිම සුවිශේෂී වශයෙන් අපිට මේ අඳුර ගන්න පුළුවන් අපි කියනවා නැනෝ අංශූන් වර්ග අපිට තේරුම් ගන්න පුළුවන්. ඉතින් හරි වැදගත්. මොකද දැන් අපි කිව්වා දැන් මේ මූලද්‍රව්‍ය සඳහා අපි කතා කරා විවිධ ප්‍රොපර්ටිස් තියෙනවා කියලා. නැනෝ පරිමාණයේදී ඒ ප්‍රොපර්ටිස් වල වෙනස්කම් ඇති වෙනවා කියලා අපි ගිය වැඩසටහනේ කතා කරා. 3 වෙනි වැඩසටහනේ. නමුත් හිතන්න මෙහෙම දෙයක්. මූලද්‍රව්‍යත් විවිධ ස්වරූප වලට හැතිරෙන්න පුළුවන් නම් ඒ මූලද්‍රව්‍යයෙන් හදන දේවල් වල නැවත ඒ වගේ ප්‍රොපර්ටිස් වෙනස්කම් තියෙනවා. මේක සම්පූර්ණ හරි සුවිශේෂ මේ ලොකු බලපෑමක් කරන්න පුළුවන් පද්ධතියක් බවට එලෙසමපත් වෙනවා. මේ කාබන් කියන එක එනයින් ගත්තාම ඊටාම සුවිශේෂී. මොකද දැන් කාබන් ගැන අපි ගොඩාක් කතා කරලා තියෙනවා. මේ කාබන් වලට පුළුවන් මේ අපි කියනවා මේ ආවර්තා වගේ හරි සුවිශේෂ මූලද්‍රව්‍යයක් එයට සහසංයෝජ වශයෙන් ප්‍රධාන වශයෙන් බන්ධන 4ක් හදා ගන්න පුළුවන්. ඉතින් මේ බන්ධන 4 මේ සාදා ගැනීමේ හැකියාව නිසා කාබන් වලට අපි තියෙනවා විවිධ බහුරූපී ආකාර ගොඩනැගීමේ හැකියාවක් තියෙනවා. දැන් බලන්න මේ බහුරූපී ආකාර කොච්චර මේ අපි කියන ප්‍රොපර්ටිස් වශයෙන් වෙනස් ඒවා කියන. දැන් අපි දන්නවා දියමන්ති. දියමන්ති කියලා කියන්නේ කාබන් වල බහුරූපී ආකාරය. ඇලෝටෝප් එක. ඒ වගේම අඟුරු කෑල්ලක් ගන්න ඒකත් කාබන් වල බහුරූපී ආකාරයක් ඇමෝපස් කාබන්. මේ දෙන්නගේ ප්‍රොපර්ටිස් සම්පූර්ණයෙන්ම වෙනස්. දියමන්ති කියන කෙන අපි දන්නා පරිදි කාබන් කිව්වම අපි බොහොම නිකන් සාමාන්‍ය මේ බොහොම සොෆ්ට් බොහොම මෘදු වර්ගයේ ඒ වගේ වටිනාකමක් නැති එහෙමනේ හිතන්නේ. නමුත් දියමන්ති කියන්නේ කොච්චර වටිනවද? ඒ අපි ප්‍රොපර්ටිස් වශයෙන් ගත්තාම දෘඩම ද්‍රව්‍ය දෘඩභාවය ගත්තාම කාබන්. හැබැයි විශ්වාස කරන්න ඔය මේ දැල්ලක් අධි උෂ්ණත්ව සහිත දැල්ලක් දියමන්ති කෑල්ලකට දැම්මොත් දියමන්ති මේ ගිනිගෙන මේ
විපරෙට්ලා යනවා. එහෙම කරන්න එපා කවදාවත්. නමුත් දියමන්තියක් අපි මේ දැල්ලකට આવුවොත් දියමන්ති කාබන් ඩයොක්සයිඩ් වල නැති වෙලා යනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි. දැන් අපි ওই වගේ දැන් කාබන් තව දැන් අඟුරු කියන්නේ එකක්, දියමන්ති කියන්නේ තව එකක්, මිනිරන්. මිනිරන් වශයෙන් ගත්තාම අපි කියනවා ඒ වගේ. ඉතින් අපිට ওই විදිහට අඳුර ගන්න පුළුවන්. ඊට පස්සේ ওই සරලම දැන් කාබන් වල හරීම සුවිශේෂී ආකාරයක් තමයි දැන් ඉටිපන්දමක් ළඟ පුංචි ඉටිපන්දමක් දැල් වෙනකොට පුංචි වීදුරු කෑල්ලක් උඩින් අල්ලන්නේ. මේ දැලි විදිහට. කියන ඇමෝපස් කාබන් අංශුන් වල සකස් වීම. මේ වගේ විවිධ ආකාර තියෙනවා. නැනෝ පරිමාණයේ වශයෙන් ගත්තාම කාබන් දැන් මේව තමයි අපි සාමාන්‍ය අපේ මහේක්ෂ පරිමාණය අපිට සුරු පුරුදු. මිනිරන්, දියමන්ති, ඇමෝපස් කාබන් ඔය වගේ. නමුත් කාබන් වල තියෙන සුවිශේෂත්වය ඇත්තටම තියෙන්නේ මේවටත් වඩා නැනෝ පරිමාණය. මොකද මේ අර අපි කිව්ව අපි ගිය වැඩසටහනේ අපි ඉගෙන ගත්තා විවිධ ආකාරවල මේ නැනෝ අංශුන් වල විවිධ ආකාර තියෙනවා. ආකාර types of nanomaterials. ඒ සියලුම ආකාර පෙන්වන්න පුළුවන් ද්‍රව්‍යයක් තමයි කාබන් කියලා කියන්නේ. අපි මුලින්ම කතා කරා 1D nanostructures. sorry 0D nanostructures. දැන් 0D nanostructures වශයෙන් ගත්තාම කාබන් පුළුවන් හිතන්න දැන් කාබන් එකක් අපි කිව්වා මූලද්‍රව්‍යයක් වශයෙන් බන්ධන 4ක් හදාගන්න පුළුවන් ද්‍රව්‍යයක්. එහෙනම් බලන්න කාබන් එක පරමාණුවක් අරගෙන ඔය වගේ බන්ධන 4ක් හදාගෙන ඔය වගේ අපිට පුළුවන් මේ කාබන් මේ සාමාන්‍ය අපිට විවිධ මේ විදියට සංවෘත පද්ධතියක් බවට අපි කියන මේකට බකි බෝල් එකක් කියලා. හතරේ මේ බන්ධන 4න් අරගෙන අපිට පුළුවන් මේක සංවෘත පද්ධතියක් බවට කාබන් 60කින් අපි කියනවා C60 ඊට පස්සේ C80 ඔය වගේ කාබන් පරමාණු 60කින් යුතු ඊටාම ශුද්ධ නැනෝ පරිමාණ අංශුවක් හදන්න. මේකට අපි කියනවා බක්මිනිස්ටර් ෆුලරීන් කියන කාබන් බහුරූපී ආකාරයෙන් අපි නොදන්නා තව එකක් ෆුලරීන්. ඒක අපි කියනවා 0D මේක අර ස්පියර් එකක්නේ. මේ අපි කියනවා ගෝලයක් වගේ. ගෝලයක් කියන්නේ අපි තේරුම් ගන්න ගෝලයක් කිව්වම මේක පිරීලා තියෙනවා වගේ. දැන් මෙහෙම නෙමෙයි මේක කාබන් මේ මතු පිටකින් හැදිලා තියෙන ෂෙල් එකක් වගේ. කියන්නේ කට්ටක් වගේ අපි කියනවා. එහෙනම් පළවෙනි ඔන්න බලන්න. අපිට දැන් කාබන් වල අලුත් ස්වරූප දෙනවා. දැන් අලුත් ස්වරූප එනකොට මොකද වෙන්නේ? අලුත් ප්‍රොපර්ටිස් තියෙන මැටීරියල්ස්. දියමන්ති වලින් ගන්න වැඩ නෙමෙයි අපි මිනරල් වලින් ගන්න. එහෙනම් ෆුලරීන් වලින් අපි ගන්නේ දියමන්ති වලින් ගන්න වැඩක් නෙමෙයි මිනරල් වලින් වැඩක් නෙමෙයි. ඒකට වෙනම ප්‍රොපර්ටිස් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. දැන් ඒවා 0D nanostructures. ඊට පස්සේ ඔය ඇමෝපස් කාබන් අංශු ගත්තාමත් ඒවත් ඇවිල්ලා 0D nanostructure ඇමෝපස් වලින් ඇමෝපස් කියලා කියන්නේ මේකට નિયમિત සැකස්මක් නැහැ මේ විශාල වශයෙන් ගත්තාම. ඉතින් ඊටාම කුඩා ප්‍රදේශවල යම්කිසි අණුක සැකස්මක් තියෙනවා. එමුනේ ප්‍රධාන වශයෙන් ගත්තම අර බක්මිනිස්ටර් ෆුල් දැන් අපි රූප දාන්න පුළුවන් මේ සමහරලාට. ඒ ෆුලරීන් එකක් ගත්තාම ඒ වගේ નિયમિત සැකස්මක් තියෙන ඒ වගේ එකක් නැහැ. අපේ ඇමෝපස් ගත්තා. මේ විතරක් නෙමෙයි. දැන් බලන්න 1D nanostructures පවා කාබන් වල හම්බ වෙනවා. උදාහරණයක් විදිහට අපි කියනවා මේ කාබන් නැනෝ ටියුබ්ස් කියලා. කාබන් නැනෝ ටියුබ්ස් ගත්තාම ඒක 1D nanostructure. මොකද ඒකේ පළල සහ උස නැනෝ පරිමාණය. නැනෝමීටර් 1 2ක් වගේ. දිග ඇවිල්ලා මිලිමීටර් පරිමාණය. ලෙන්ත් එක. ඒතර 1D nanostructure. ඊට පස්සේ ග්‍රැපීන් කියලා එකක්. දැන් අපිට පුළුවන් කාබන් එක බන්ධන 4ක් හදන්න පුළුවන් නම් සඩස්ත්‍ර වගේ එකට එකතු වෙලා කොටස් වශයෙන් මේ රූප දායි මේක තනි කර මතු පිටක් වගේ. මෙම්බ්‍රේන් එකක් විදියට. අපිට පුළුවන් කාබන් පෘෂ්ඨ වශයෙන් හදන්න. අපි කියනවා ග්‍රැපීන් කියලා. ඒ අපි කලින් ඉගෙන ගත්තා. ඒතර 2D nanostructure. ඒ විතරක් නෙමෙයි දැන් අපි මිනිරන් ගත්තාම ග්‍රැෆයිට් ගත්තාම ග්‍රැපීන් අංශු ගණනාවක එකට එකතුවකින් තමයි ඇත්තටම මේ හැදිලා තියෙන මිනරල්. ඒතර අපි කියනවා නැනෝ ග්‍රැෆයිට්. එහෙම නැත්නම් මයික්‍රෝ ග්‍රැෆයිට් ගත්තාම ඒක 3D nanostructure. ඉතින් ඒ නම් වශයෙන් ඔයගොල්ලෝ දැනගන්න පුළුවන් නම් අපි ගිය වැඩසටහනේ ගොඩක් විස්තරාත්මක කතා කරලා මේ වගේ. කාබන් ගත්තාම හරිම සුවිශේෂී ස්වරූපයක්. ඒ වගේම සම්පූර්ණ අපි අර මහේක්ෂ පද්ධති වල දකින කාබන් ව්‍යුහ වලට වඩා විනාශම වෙයි. දැන් මම මේ කිව්වේ තාම සරලේව නැනෝ කෝන්ස්
නැනෝ අනියන්ස් ඊට පස්සේ ඔය වගේ ඔයගේ නැනෝ පිලර්ස් නැනෝ රිබන්ස් ඔය වගේ ගොඩාක් මේ කාබන් වල විවිධ බහුරූපී ආකාර අපිට ඇත්තටම අඳුර ගන්න පුළුවන්. හොඳයි ડોක්ටර් එතකොට දැන් ඔබ කිව්වා මේ කාබන් වල විවිධ බහුරූපී ආකාර තියෙනවා මේවා ගොඩක් ඒවා නැනෝ පරිමාණය තුල තියෙන්නේ කියලා. දියමන්ති වගේ එකක් හැරුණකොට අපි මේ දකින අපි ඊටාම ප්‍රයෝජනෙට ගන්න මිනිරන් පවා අර 3D මේ නැනෝ මේ ඒ පරිමාණය මේ ව්‍යුහයක් ඒ පරිමාණයේ තියෙන්නේ කියලා පරිමාණය නෙවෙයි අතපස්සේ ඒ ව්‍යුහයක් ඒ විදිහට. අර මෙම්බ්‍රේන්ස් එකතු වෙලා හැදිච්ච. එතකොට ඔබ ෆුලරින් ඉඳලා මේ ග්‍රැෆයිට් දක්වා මේවයි තියෙන අපිට තියෙන ප්‍රායෝගික භාවිතාව මොන වගේද? ඇයි අපි මෙච්චර වෙහෙස වෙන්නේ මේ වගේ? මේවයින් අපිට තියෙන ප්‍රයෝජන මොනවද? ප්‍රධාන කාරණා දෙකක් නිසා කාබන් සහිත මේ නැනෝ පද්ධති පිළිබඳ ලොකු උනන්දුවක් තියෙනවා. පළවෙනි කාරණාව තමයි මේ කාබන් සහිත මේ නැනෝ ද්‍රව්‍ය වල හරි සුවිශේෂ ගුණාංග පැහැදිලිලා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ ලෝකයේ තියෙන ශක්තිමත්ම ද්‍රව්‍යයක් තමයි ශක්තිමත්ම ද්‍රව්‍යයක් තමයි කාබන් නැනෝ ටියුබ් සහ ග්‍රැෆීන් කියන්නේ. මොකද ඒක ඒ තියෙන ඒ ශක්තිය මෙච්චරයි කියන්න බෑ. මොකද මහා විෂය කියන්නේ අපිට ඒක කොච්චර පුදුම මේක හරි ලස්සන උදාහරණයක්. අපිට තනි දැන් මෙතන අපිට පුළුවන් නම් තනි ග්‍රැෆීන් ෂීට් එකක් හදන්න. මේ නිකන් සරල උදාහරණයක් දෙනවා මේ පොඩි තේරුම් ගැනීමක් විදියට. හිතන්න අලියෙක් මේ ඇණයක් උඩ ඉඳලා අලියෙක් එහෙම හිතන්න හයිපොතටිකලි අලියෙක් කරගෙන ඇණයක් උඩ ඉඳනවා. ඇනේ ඔලුව උඩ ඉඳනවා. ඇනේ ඔලුව උඩ ඉඳනවා. ඉඳලා දැන් ඇනේ තුඩ පල්ලෙහාට තිබිලා හිතන්න අපිට ලොකු ග්‍රැෆීන් ෂීට් එකක් හදන්න පුළුවන් කියලා. ඒ ග්‍රැෆීන් ෂීට් එක උඩ අර ඇනේ උල තිබ්බත් විශ්වාස කරන්න මේ නැනෝමීටර් නෙමෙයි නැනෝමීටරයක්වත් මේ ඝනකම නැති මේ සියුම් පටලය විසින් අර බර දරන්න පුළුවන්. මේ කියන්නේ තියරිටිකල් වශයෙන් හෝ අඩු වශයෙන්. දැන් ප්‍රශ්නේ තියෙන අතර ලොකුවට මේ ග්‍රැෆීන් මෙම්බ්‍රේන් එක හදන්න බෑ. විද්‍යාඥයෝ උත්සාහ කරගෙන යනවා ඒක හදන්න. දැන් කොච්චර ශක්තියද? ඒ කියන්නේ අර තනි ලක්ෂයට පීඩනය ගොනු වුණා. ඒ කොච්චර පීඩනයක්ද? හාලිය කිය ටොන් එකක්වත් ඇතිනේ. ඒක මේ සියුම්ම මිලිමීටර වැඩි කිරීම මිලිමීටර වගේ කුඩා මේ ලක්ෂයකට මෙය වුණත් කැඩෙන්නේ නැහැ කියන්නේ. ඊට පස්සේ කියනවා තව ඔය වගේමයක් කියනවා. දැන් ඒ ශක්තිය වශයෙන් ගත්තාම මම වෙනත් උදාහරණ දෙන්න. හිතන්න පැන්සලක් තරම් මහත පැන්සලක් තරම් මහත විදිහට අපි කාබන් නැනෝ තන්තු අපි එතුවොත් හදලා මේ වගේ කාබන් නැනෝ අපි කියන කාබන් නැනෝ ෆයිබර්ස් අරගෙන පැන්සලක් තරම් මහතක රැහැනක් අපි හැදුවා කියන්නකො. අධි වේගයෙන් ගමන් කරන ජම්බෝ ජෙට් යානයක් ඒ රැහැරෙන් එක මොහොතෙන් නවත්තන්න පුළුවන් කියලා. ඒ කියන්නේ දැන් ජෙට් එකට මොනවාද කියලා අහන්න එපා. නමුත් පුළුවන්. එතරම් ශක්තිය. ඒක රැහැන කැඩෙන්නේ නැහැ. ජෙට් එක දෙකට ඉරිලා වගේ යයි. රැහැන කැඩෙන්නේ නැහැ. ශක්තිමත්. එතකොට දැන් වැඩේ තියෙන්නේ ඒ අර නැනෝ පරිමාණය ගත්තාම මේක ශක්තිමත්. දැන් මෙතන මේක ප්‍රායෝගිකව කියන පුළුවන් හදන්න. දැන් මෙහෙමයි. එතන වැඩේ තියෙන්නේ දැන් නැනෝ අංශු හරි පොඩිනේ. ඒතර දැන් අපි අර කියන රැහැන කියන්නේ මහේක්ෂ පරිමාණයේ තියෙන එකනේ. ඒතර ඒ විදිහට දිගටම හදීමේ ගැටලු ප්‍රායෝගික ගැටලු තියෙනවා. ඒක විද්‍යාඥයන් විසින් කරගෙන යනවා. ඊටාම ඉහළ මට්ටමේ සාර්ථකත්වයන් පවා ලැබලා තියෙනවා. ඒ වගේම ඒ විතරක් නෙමෙයි. දැන් මම කිව්වේ ශක්තිය ගැන කාබන් නැනෝ අංශු වල. තව මම කියන්නම් එකක්. දැන් අපි දන්න ඕනම මේ අපි සන්නායක බහුල වශයෙන් අපි හැම තැනකම සන්නායක බහුල වශයෙන් භාවිතා වෙනවා. අපි මොබයිල් ෆෝන් එකක් ගත්තත්, ලයිට් එකක් ගත්තත්, රැහන් මේ විදුලි රැහනක් ගත්තත්, ගොඩාක් තැන්වල අපේ සියලුම පරිපථවල සන්නායක භාවිතා වෙනවා. සෑම සන්නායකයකම ප්‍රතිරෝධයක් තියෙනවා. ප්‍රතිරෝධය මොකද තියෙනකොට මොකද වෙන්නේ? සෑම විටම මොකද වෙන්නේ? ප්‍රතිරෝධයේ තියෙන අවස්ථාවක සෑම විටම ශක්ති හානියක් තියෙනවා. තර සන්නායකතාවේ මේ ප්‍රතිරෝධය විශේෂ තියෙන හානිය අතිශයම වැඩි සමහරවල්. හිතන්න කිලෝමීටර් ගණනක මේ සිද්ධ වෙන පවර් ට්‍රාන්ස්මිෂන් වල දැන් අපේ ගෙදරක ඉඳලා පවර් හවුස් එකකට එහෙම නැත්නම් පවර් ජෙනරේට් කරන දා කොච්චර කිලෝමීටර් ගණනක් දුවයි? ඒක කොච්චර ප්‍රමාණයක් හානි වෙනවා කියලා හිතන්න පුළුවන්. ප්‍රතිරෝධය. ඒ විතරක් නෙමෙයි ඉලෙක්ට්‍රොනික පද්ධති වල ගත්තත් ප්‍රතිරෝධය කියන එක හරි ප්‍රශ්නයක්. ඉතින් එහෙම ගත්තාම
නමුත් හිතන්ඩ විශ්වාස කරන්න මේ කාබන් නැනෝ අංශුවක් එම ග්‍රැපීන් ගන්නකො. අපි දන්න ඉලෙක්ට්‍රෝනවල සාමාන්‍ය අපි මේ ධාරාවක සාමාන්‍ය මේ විද්‍යුත් අර්ථ දැක්වීම වශයෙන් ගත්තාම ඉලෙක්ට්‍රෝන ගවල ගමන් කිරීමේ ස්වරූපයක් තමයි අපි ධාරාවක් ලෙස සලකන්නේ. ඒතර අපි දන්න ප්‍රධාන සන්නායකයේ ඉලෙක්ට්‍රෝනයක් දුන්නාම ඉලෙක්ට්‍රෝනය ගමන් කරනවා ඒ සන්නායක තුලින් කියන්නේ දැන් මේකේ ප්‍රධාන අර්ථ වශයෙන් ගත්තාම යම්කිසි හරස් කඩක් හරහා සිදුවන ඉලෙක්ට්‍රෝන වල චලිතය. දැන් අපි සාමාන්‍ය මේ අපි කියන ඩිරෙක්ට් කියන්නේ මේ ධාරා විද්‍යුතයේ අර්ධයකින් වශයෙන් ගත්තාම ඉලෙක්ට්‍රෝන වල ගමන කියන්නේ ඉලෙක්ට්‍රෝන සහ මේ පරමාණු සමග සිදුවන ගැටීම් නිසා ඇතිවන තමයි ප්‍රතිරෝධ හානිය ඇති වෙන්නේ. නමුත් ග්‍රැෆීන් ගන්න ග්‍රැෆීන් වලින් මේ පැත්තෙන් ඉලෙක්ට්‍රෝන එකක් ඉන්ජෙක්ට් කරොත් මොමන්ටරලි අනිත් පැත්තෙන් මතුවෙනවා. ඒ මොහොතේම අනිත් පැත්තෙන් මතුවෙනවා. එතකොට මේක කියනවා මේ චාර්ජ් ඉන්ජෙක්ෂන් එක ඇවිල්ලා මේ තියරටිකලි ගත්තොත් මේකට රෙසිස්ටන්ට් ෆ්‍රී එකක් නෑ රෙසිස්ටන්ස් එකක් නැති තරම් මේ ඒක බැලිස්ටික් ට්‍රාන්ස්පෝර්ට් කියලා අපි කියන්නේ ඉලෙක්ට්‍රෝන මෙහෙඳට අනිත් පැත්තේ. එතකොට මේ අර කියන්නේ අපි ඒක තාම ඉහළ මට්ටමේ අපි කියන සන්නායකතාවය විද්‍යුත් සන්නායකතාවය විතරක් නෙවෙයි ඕකම වෙනවා තාපයට. තාපය අපි කියන ෆෝනෝන්ස් වලින් තමයි තාපය ගමන් කරන්නේ පසු කාලීන අපේ ශිෂ්‍යයෝ ඉගෙන ගන්න ඒවා විශ්වවිද්‍යාල මට්ටමේ. ද ෆෝනෝන් ට්‍රාන්ස්පෝර්ට් එක හරිම ඉතින් ලෝකයේ තියෙන දැනට හොයාගෙන තියෙන ඊටාම ඉහළම මට්ටමේ වැඩිම විද්‍යුත් සන්නායකතා තාප සන්නායකතා තියෙන ද්‍රව්‍ය තමයි ඔය ග්‍රැෆීන් සහ කාබන් නැනෝ ටියුබ්ස්. ඉතින් බලන්න මේ වගේ තියෙන විවිධ උපයෝගිතා කොපමණ අපිට තේරුම් ගන්න පුළුවන්ද කියන ඔය කාබන් නැනෝ ටියුබ්ස් වල ගොඩක් උපයෝගිකා තියෙනවා. දැන් ඔය මේ ශක්තිය වශයෙන් ගත්තොත් බලන්න ඔය සමහර මේ ඒගොල්ලෝ දැකලත් ඇති මේ ඔය ෆ්‍රේම්ස් වලට ඒ කියන්නේ වෙහිකල් ෆ්‍රේම්ස් වලට කාබන් නැනෝ ටියුබ් භාවිතා කරලා නැනෝ සංයුත ද්‍රව්‍ය කියන්නේ නැනෝ කම්පොසයිට්ස් ඒ කියන්නේ ප්ලාස්ටික් වලට අර නැනෝ සංයුත අර නැනෝ ටියුබ්ස් යම් ප්‍රමාණයක් එකතු කරනවා. එකතු කරාම අර ප්ලාස්ටික් වල තිබිච්ච ශක්තිය දෙගුණ වෙනවා. ඒතර ඒ වගේ අපි කියන නැනෝ සංයුත ද්‍රව්‍ය අපි පස්සෙ කතා කරමු. ඉතින් ඔය වගේ විවිධ ආකාරවල මේ අපිට මේ හොයාගන්න පුළුවන් මේ විවිධ අලුත් ප්‍රොපර්ටිස් මේව තුළ හොයාගන්න පුළුවන්. හොඳයි ඩොක්ටර් බොහොම ස්තුතියි. එතකොට අද සාකච්ඡාවේදී අපි මූලික වශයෙන් අවධානය යොමු කළා කාබන් පිළිබඳව. ඒ මොකද එක පැත්තකින් අපි නිකන් කිව්වා මේ ජීව පද්ධති වලත් කාබන් ඉතාම වැදගත් මූලද්‍රව්‍යයක් කියන එක. නමුත් ඊටත් වඩා අපේ අවධානය කාබන් වෙත යොමු වුණේ අත වශයෙන් මේ නැනෝ ද්‍රව්‍ය සම්බන්ධයෙන් ගත්තාම කාබන් වල තිබෙන සිග්නිෆිකන්ස් එක වැදගත්කම නිසා. ඒකදී අපේ ආචාර්ය රුචිර විජේසේන අපි සමග කිව්වා කාබන් වල විවිධ බහුරූපී ආකාර අපිට මේ නැනෝ පරිමාණය තුළ දැක ගන්න පුළුවන් සහ ඒවයේ තියෙන ගුණාංග පුදුමාකාර විදිහට වෙනස් සහ ඒ ගුණාංග වලින් අපට වාණිජමය වශයෙන් කර්මාන්තමය වශයෙන් ගත්තා මනුෂ්‍යයාගේ ජීවිතය පහසු කරන්න විවිධ විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන් කියන කාරණාව. ඉතින් එහෙමනම් මේ සාකච්ඡාව තවදුරටත් ඉදිරියට දිගහැරෙනවා. අද සාකච්ඡාව අපි නතර කරනවා. මෙවැනි සාකච්ඡාවලට නැරඹීමට සමන් දීමට ඔබ තවමත් විදුසර YouTube channelය subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. අදට සමුගන්නවා. ආයුබෝවන්. අලුත් වීඩියෝස් ගැන අප්ඩේට්ස් දැනගන්න විදුසර YouTube channel එක subscribe කරන්න. notification වලට bell icon එක click කරන්න.